මෙහෙ ගණින් හුට්ටෝ. අපි යන් බලන්න. හරි හරි ඔහොම යන්. අම්මට අංකල් දෙන්න ගම් වතුරේ යන්න හොඳ නෑ අංකල් ඔහොම කෙලවෙයි. ඔය කොහෙද යන්නේ? ඔයි ඔයි පිස්සු. හරි හරි ඔහොම යන්. ඔයි ඔයි අංකල් ඔයි මගුල යනවනේ ඉතින් ගම් වතුරේ ගෙදරට වෙලා ඉන්න නැතුව. පව් නැද්ද අපි? ඔය කියලා දන්නේ නැතුව හවස ස්කූබි ඩූ බලන්න ටීවී එක ඔන් කරද්දිම ධර්ම සාකච්ඡාවක් යනකොට දෙක වසරේ මං අප්පට උගන්නට අම්මට සිරි වෙනවා. ඇත්ත කතාව ඈ ඇත්ත ඈ. මටත් ඔහොම වෙලා තියෙනවා. පොඩි කාලේ පොය දවසේ ටීවී එක දාද්දි මචං ධර්ම දේශනා යන්නේ බං. යන්නේ නෑ. ඇත්ත කතාව ඈ ඇත්ත. පව් නැද්ද අපි? Next! ලොකුවට අත තියන්න එපා හරිත. කොල්ලෝ ලේසි නෑ දැන්. ආ? වද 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 මොකද්ද බං ඒ වුනේ? කොල්ලොත් ලේසි නෑ දැන්. ආහා. ඕයි. Brother, ඔයි ඔයි. ටොප් ඈ ටොප් ඈ ටොප් ටොප් මී සුපිරි. Next! නංගි පොඩ්ඩක්වත් නැතුව හෙළිවැල්ලෙන් සිටි කාලය මට මතකයි. ඔයි ඔයි. අංග ජාතය පොළවට ලම්භකව එල්ලාගෙන කොටි හැදුණු කුෂ්ඨ ශරීරය දරාගෙන ගෙදර වත්තේ කොහේ හෝ කෙළවරක කක්කුස්සි ගිහින් උක නොහොදා ඇට්ටැම්බෙන් සිටි උක නොහිදා ඈ. මට මතකයි. උක හෝදලා නෑ. ජංගි පොඩ්ඩක්වත් නැතුව හෙළිවැල්ලෙන් සිටි කාලය මට ජංගි පොට් ෂෝක් සුපිරි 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 බඩු සුපිරි සුපිරි. Next! Respect මාමා. ආතක් පාතක් නැති උන්ගේ සංගමෙන් දාලා රෙස්පෙක්ට් මාමා. අපි යම් බං මොකක්ද? ඇත්ත තමයි. මැරෙන්න දැන් නෑ හා. පලයන්. ඒ අස්සේ ජීවිත ආරක්ෂාව ගැඹුරින්ම දෙනවා. Next! WTF man. අපි යම් බලන්න මොකද්ද කියලා ඒ බලන්න යාළුවේ. ආහා කකුලක් නෑ. කකුලක් නෑ. What the? ඕ. Next! මොකද්ද මේ තියෙන්නේ? අඩේ පොඩි කාලේ නොතේරෙන දේවල්. පුතේ ඒ නැන්ද ළමයි ගිලිනවා. ආ? ඊළඟ එකට යමු. ටෙක්නොලොජිය. ඔයි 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 ඔයි. මෝඩ තනි. අනේ ආච්චි. අනේ ඉන්න ආච්චි. අනේ ආච්චි. ආච්චි ඉවරයි මචං. ආච්චි ඉවරයි ආච්චි ඉවරයි. Next! මල්ලි මල්ලි එහෙම දෙයක් නෙමේ කර කර හිටියේ. ආ? What is? මල්ලි මල්ලි අපි යමු බලන්න. ඕ. ඕ. ආ. අරුගේ මූණ. ඔයි ඔයි. අරු ටිෂු අරන් එනවා බං. ඌ ටිෂු අරන් ගේ කොල්ලේ ඩිටෙක්ට් මචං. ගේ කොල්ලේ ඩිටෙක්ට්. ඔයි ඔයි. Next! Yo, I'm back mother father MF කියලා දාලා yo, I'm back MF. හරි. දෙමව්පිය රැස්වීමේදී ඉංග්‍රීසි ටීචර් පළුයන්ට බැන බැන ඉන්න අතරේ ගණන් සර් එනවා. ගණන් සර් පන්දම් කෙළියට ගිනි කෙළි අරගෙන යක්කුත් පිටියට ආවා. අප්පට සිරි වෙනවනේ ඉතින් ගණන් සර්. විනාශයි විනාශයි, ඉවරයි ඉවරයි ඉවරයි. ඌ ගුටි කනවා, ඌ ඉවරයි ඉවරයි. Next! ඒ බලාපොරොත්තු. ආහා. කියනවා මොකද්ද ඒ බලාපොරොත්තුව බලන්න. අයියෝ. එය වගේ කී දේවල්. කෙල්ලොන්ටත් දාන්න බං මේ වගේ එකක්. Next! මොකද්ද මේ? Tania is on fire. ආ. මුහුදු හතක් ගැලුවත් යට වෙන්නේ නැති තැනක තමයි අපේ තාත්තා ගේ හදලා තියෙන්නේ. ආ. ඒ වුණාට ඒක හොඬවැල පාරයි බිත්ති හතර බීම. යෝ අනුරාධපුර people, what's up? විනාසයි. දානි පිළිගැන්වුවාට පස්සේ EGP නැතුව කෑම එපා කියලා හාමුදුරුවෝ පිගාන පොළවේ ගහපුවා. උපාසක මහත්තයෝ. හි හි විහිළුවක් කරේ. එහෙමයි සාදු. Next! අලුත් එක. අලුත් එක ඈ අලුත් එක. මහත්තයෝ මට කීයක් හරි දෙන්නකෝ. ආහා. සම්බ කිලෝ 5යි. සීනි කිලෝ 1යි. රටලූණු තේ කොළ සෝයා මීට් මාරි බිස්කට්. ආහා. මේක පෙට් ෂොප් එකක්. ඔන්න. ආ දැන් නේ තේරුනේ. දැන් නේ තේරුනේ. කවුද චරිත කියලා දැන් නේ තේරුනේ. හරි හරි. ඊළඟ එකට යමු බලන්න. How to write, sir අකුර. මොකක් හරි ලියන ගමන් ඉද්දි අකුරු ලියන විදිහ අමතක වෙන YouTube light මම. සර් අකුර කොහොමද ලියන්නේ? අඩෝ කවුද මේක දාලා දෙන්නේ? තරුස ජයසිංහ. Yo brother. BS ඈ. Next! බලමු කිඹුලා. ආහා කිඹුලා. ඇලිගේටර්. ආහා ඇලිගේටර් කියන්නේත් ලංකාවේ උන් කිඹුලා කියලා. හරි. ක්‍රොකඩයිල් කිඹුලා. ඉන්දියන් මොකක් හරි එකක් තියෙනවා ඒකටත් කිඹුලා. ඊළඟ එකටත් කිඹුලා. කිඹුල් පැටියෙක් හිටියත් කිඹුලා කියන්නේ. ශ්‍රී ලංකාවේ කිඹුලා. ආ කිඹුලා. මේක බලන්න ඔබත් කිඹුලෙක් ඈ. කිඹුලා. කිඹුලා. මේක ඇත්තද? ලක 800ක් කඩ සද්දි ගුණසේන මහා සිංහල ශබ්දකෝෂයේ තියෙනවා ෆයිව්. ඈ? ලක 800ක් කඩ සද්දි ඩෑම් ඩෑම් ඩෑම්. 900ක් වැල් බානින් බැඳි පయ్య. යෝ. කරු දෙකකින් උසුලාගෙන යන පయ్యා. කොතැන දමා දෝ නොදැනී කයි පయ్యා. නෑ මෑ කයි පయ్యා. අම්මට සිරි වෙනවා..